Ada kaala meren yane ala. Yesterday, Hello, welcome to MapPin guys. ඔන්න අද අපි දැන් ඇවිල්ලා ඉන්නේ ස්ප්‍රින්ග් එකේ ලස්සන දේවල් පටන් ගන්න පළවෙනි ෆෙස්ටිවල් එකට. චෙරි බ්ලොසම් ෆෙස්ටිවල් එකේ. ඒ කියන්නේ අපි චෙරි පිකින් යන්නේ. චෙරි පිකින් යන්න කලින් දැන් මේ මල් පිපිලා. මල් පිපිච්ච කාලේ. මේ මී මැස්සොත් ඉන්නවා. අපේ තුන්වා. අපේ ගඳයි. වර්ණ සුවඳයි. එන යන් ඇතුළට ගිහින් බලමු. අපි හිතන්නේ මෙච්චර ලස්සනද කියලා. මේ රෝ එකේ හොඳට මල් තියෙනවා. මේ තියෙන්නේ චෙරි බ්ලොසම් ෆෙස්ටිවල් එක. දැන් මෙතන අපේ දේවල් තියලා තීම් බලමු අපිට කෑම ගේන්න පුළුවන්. මෙතන මේ ස්ටෝල්ස් හැමතැනම තියෙනවා. ඊට පස්සේ අපිට අපේ ඕන් පික්නික් කරන්න පුළුවන්. තාම මේගොල්ලන්ගේ තියෙන එක පික්නික් පැකේජස් ඒ වුණාට අපි ඒකට හැපි නැහැ. මොකද අපිට හරි බෑඩ් එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. අපි ඒක පස්සේ යන ඉවර වෙලා. හරි එහෙනම් පික්නික් කරන්න තියෙන්නේ. අපි මේ රෝ එක මේ රිසර්ව් කරගත්තා. දැන් අපි යන පොඩ්ඩක් වටේ බලන්න මොනවද තියෙන්නේ කියලා. මෙතන පික්නික් කරන්න පුළුවන්. හැබැයි මේ ඇල්කොහොල් මේ රෝස් වලට ගේන්න බෑ. ඇල්කොහොල් කන්සියුම් කරන්න පුළුවන් එහා පැත්තේ. එහා පැත්තේ ගියේ මේ එන්ට්‍රන්ස් එක ගාවම. මෙන්න මෙතන. බල්ලෝ නම් ගොඩාක් ඉන්නවා. අල එකකෝ. අපෙත් එනවා හස්කි එක්ක එනවා. එයා තාම මග. මේ දින පොස් පික්නික්. අපි මෙන්න මේක තමයි කලින් බුක් කරලා පොඩ්ඩක් චකබක වුණේ වැඩේ. 125 එක්කෙනෙකුට. එනට යාලා බුක් කරද්දී කියන ඒවා නෙවෙයි පස්සේ චේන්ජ් කරනවා. ඒ කියන්නේ අපේ බුකින් එක කැන්සල් වුණා මේ වෙදේ කවුල් කියලා. වෙදේක නිසා. ඊට පස්සේ යාලා දෙන්නේ හරි අමුතු යාලට ඕන විදිහට. ඉතින් මම රිෆන්ඩ් එක දෙන්නෙත් නෑ කිව්වා. එනට මම කොහොම හරි කියලා රිෆන්ඩ් එක ගත්තා. ඒ කියන්නේ දෙනවා කියන්නේ මේ මොනවාද? ඒගොල්ලන්ට පුළුවන් ඔප්ෂන් කියන්නේ මේ
වීක් දෙක එකෙන්දලු. ඉතින් අපි බුක් කරේ 14 දිනක් වගේ. ඉතින් 14 දිනාම නිවාඩු දාන්න ඕනේ. එහෙම එකක් තියෙනවා වීක් අපි දැන් බුක් කරේ වීකෙන්ඩ් එකක්. ඊපස්සේ වීක් දෙකක් දෙන්නලු අනිත් එක මේ බිසි කියලා. ඒ වගේ ඔප්ෂන් ටිකක් තමයි දුන්නේ. ඉතින් ඒක ෆෙයා නැති හින්දා අපි ඒක ඔව් ඊට පස්සේ රිෆන්ඩ් එක ඉල්ල ගත්තා. මොකද රිෆන්ඩ් එකක් දෙන්න බෑ කියනවා. ඔව් රිෆන්ඩ් එක නෙමෙයි ක්‍රෙඩිට්ස් දෙනවා කියලා කියන්නේ අපිට. අපි ඩොලර් 1000 ගානක ඒතර ක්‍රෙඩිට් හම්බ වෙන්නේ මේ ඩොලර් 14 වගේ දීලා ඉල්ල කන්න ඕනේ ඒතකොට. ඔව් දැන් අපි ඩොලර් 14ක ටිකට් එකක් බුක් කරේ ජෙනරල් ඇඩ්මිෂන්. අපේ පික්නික් මැට් එක ගෙනලා දාගත්තා. මේ කෑම හැමතැනම තියෙනවා. අපිට ඕන විදිහට පික්නික් කරන්න පුළුවන්. අපිට පික්නික් බාස්කට් ඕන නම් ගෙදරින් හදාගෙන ඉන්න පුළුවන්. හැබැයි අර ගස් අස්සර එනවනම් ඇල්කොහොල් ගෙනියන්න බෑ, බියර් මොකුත් ගෙනියන්න බෑ. මේ ගස් වලින් එළිය ඉඳගෙන තමයි ටික තියාගන්න වෙන්නේ. ඔය ඉතින් මං හරි සතුටුයි මේ අපේ කැන්සල් වෙලා කොහොම හරි රිෆන්ඩ් එක ගත්ත එක. නැත්නම් ඒකේ ටිකට් එක 100 කීයද? 125 එක්කෙනෙකුට. 125 ඒගොල්ලෝ මේ ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් ඔක්කොම ලෑස්ති කරන ඇල්කොහොල් ඒ ඔක්කොම ලෑස්ති කරනවා. මේ මොනවද තියෙන්නේ කියලා නම් හරියටම දන්නේ නැහැ. චීස් එක පොඩි පොඩි දේවල්. How much is it? 550. And this? Same. Same. What do you want? Both come, right? Yeah. 2 of these and 2 of This them. and this. Sure. I actually can't accept cash in here. Is card all right for you guys? Otherwise, if you do want to pay cash, we can do the same sauce. No, that's all right. That's fine. It's 22. Just when you're ready. Okay. Ha, මේවම හතරක් ගන්නවා. හරි. Thank you. No problem. ලස්සන රසයි. අර ලංකාවේ අපි අනිත් යාළුවෝ තාවා. එයාලා එයාලා ආපුවම අපි මුලින්ම කාලා ඉන්නවා. මොකද හරිය බඩගිනි අපි යාලා එනකන් හිටියේ. හරි වෙනස් අපේ එක්ස්පීරියන්ස් එක. අපි හිතුවරඩි ෂෝ. හරි නිදහස්. බෑ ලොකුවට පෙන්වන්න දේවල් නැහැ. අපිට ඇවිල්ලා නිදහසේ අර ලස්සනට ෆොටෝස් අරගෙන TikTok කරලා ලස්සන YouTube වීඩියෝ එක හරි ලස්සන. ඒ කියන්නේ සිනමැටික් ඒවා එහෙම ගන්න පුළුවන්. හොඳට තව එතකොට ෆොටෝග්‍රැෆර්ස් ලැවිලා හිටියා, මොඩල්ස් ලැවිලා හිටියා. හරි ෂෝක් ගන්නේ. හරිම වෙනස්. කියන්නේ ඔළුවට හරි නිදහස්. අද වෙද එකත් අවුවාහම ටිකක් රස්නේ. අවුව ගිහම ටිකක් සීතලයි. ඒ වුණාට නිකන් නෝමල් ගානකට ඉන්න පුළුවන්. මට මේ ඇඳමට ඉන්න පුළුවන්. හරි දැන් කට්ටියම ආවා. අපි යනවා කෑම ගන්න. දැන් අපි අලරවුම් ගන්න යනවා. ෆස්ට් අපි පළවෙනි ෆුඩ් ට්‍රක් එක ගාවට ආවා. අර මේ මෙක්සිකන් ඉවෙන්ට් එකකට ගිහලා අපි ගියාවේ අර අලරවුම. අන්න අතන තියෙන මෙක්සිකන් ෆුඩ්. අතන තියෙන මෙක්සිකන් ස්ට්‍රීට් ෆුඩ් එහා පැත්තේ. අතන. ඒක කියන්නේ එක අලගෙඩියක් ලස්සනට කපලා දිග ඇරලා ඩොලර් 9ක්. හිතන්නක කාල ගෙඩියක් අල කිලෝයකම ඩොලර් 2.5ක් තියෙන කාල ගෙඩියක් ඩොලර් 9ක් කියන්නේ. හුඟක් හොඳ ඒ කියන්නේ හුඟක් අපි ඉවෙන්ට්ස් වල දැකලා තියෙන එක. හුඟක් මේ බිස්නස් වලින් ලාභ ගන්න පුළුවන් එකක් තමයි. අන්න බලන් ඉන්න කවුරු හරි ලංකාවේ බිස්නස් එක පටන් ගන්න හිතන් ඉන්නවා නම් ඔන්න හොඳ අයිඩියා එකක්. Yeah, we'll just do the salt. ඔන්න ඔක තමයි බිස්නස් අයිඩියා එක කිව්වේ මම. අලගෙඩියයි ඩොලර් 9යි. ඩොලර් 18ක් දෙකටනේ.
මෙතන ලාභයි අනිත් තැන්වල 10යි 12යි. අද නම් කන්නයි යන්නේ. බොන්න ගත්තේ නෑනේ. අපි මේවා තියලා බලමු. ඔල්ටි. ඔය දෙක පිටින් තියලා මේක තියලා. සිට. හයි. Cut down. यार खावानो අන්න කුඩේ යකේ. තම මේ යන්නද සාන්ඩ්‍යා අපි ගත්තේ අල ස්ප්‍රින් 2යි අල ස්ප්‍රින් 4යි හොට් ඩොග්ස් 4යි ඊට පස්සේ ඔක්කොම හතර ගත්තා මේකෙන් එකක් ගත්තා. ඔව් බෙදාගෙන කන්නේ. I want to play. ඔන්න කොහොම අද ලස්සන දවසක් ඉවරුනේ. අපි එනම් හිතනවා ඔයගොල්ලෝ එන්ජොයි කරන්න දෙ කියලා අපි ගොඩාක් එන්ජොයි කරා වෙනස්ම එක්ස්පීරියන්ස් එකක්. එහෙනම් අපි මෙතනම චෙරි පිකින් වලදී හම්බ වෙනවා. මාස දෙකකින් විතර එන්න. මාස දෙකකින් ඒක හම්බෙමු. නෑ ඊළඟ සතියේ අලුත් වීඩියෝ එකකින් හම්බෙන්නකම් ගිහින් එන්න. බයි. මේ දැන් හොඳට බලාගන්න තියෙන විදිහ චෙරි හැදුනම කොහොමද කියලාත් එතකොට පෙන්නන්න.